සුබ දවසක් කියලා පිළිගන්නවා ගැජට් වලට කැමති ඔයාලා. අද මම ගෙනත් තියෙන්නේ Aliexpress එකෙන් ඕඩර් කරපු portable Bluetooth speaker එකක්. අපිට මේ ස්පීකර් එක charge කරන්න කේබල් එකත් මේ පැකේජ් එකත් එක්කම හම්බුණා. මේ ස්පීකර් එක ග්‍රෑම් 90ක් විතර බර වෙනවා. සෙන්ටිමීටර් 8ක විස්කම්බයකින් හා සෙන්ටිමීටර් 3ක ඝනකමින් මේක නිර්මාණය කරලා තියෙනවා. මේක බොඩි එක අපිට ප්ලාස්ටික් වලින් දෙක ගන්න පුළුවන්. අපිට මේක ලේසියෙන් කන්ට්‍රෝල් කරන්න බටන් පහක් මේකේ තියෙනවා. මුලින්ම අපිට on off කරන්න බටන් එක මෙතනින් තියෙනවා. ඊට පස්සේ වීඩියෝ ස්කිප් කරන්න බටන් දෙක දෙපැත්තෙන් තියෙනවා. ඒ වගේම ප්ලේ කරන්න ස්ටොප් කරන්න බටන් දෙක වගේම මයික් එකකුත් මේකේ තියෙනවා. මේ ස්පීකර් එක අපිට මෙතනින් තමයි charge කරගන්න තියෙන්නේ. ඒ වගේම යට පැත්තෙන් අපිට සවුන්ඩ් එකට දෙන්න පුංචි හෝල්ස් තියෙනවා දකින්න පුළුවන්. මේ ස්පීකර් එක අපිට වර්ග දෙකකින් ගන්න තියෙනවා. මම මේ ගෙන්නලා තියෙන වීදුරුවක උනත් අලව ගන්න පුළුවන් මේ රබර් එක තියෙන මොඩල් එක. තව මේ වගේම රබර් එක නැති මොඩල් එකකුත් අපිට ගන්න තියෙනවා. මේ ස්පීකර් එක මීටර් 20ක් වැඩ කරනවා වගේම පැය 8ක බැටරි ලයිෆ් එකකුත් මේකට තියෙනවා. මේක අපිට ලේසියෙන්ම ෆෝන් එකට කනෙක්ට් කරගන්නත් පුළුවන්. අපි එහෙනම් කනෙක්ට් කරගෙන බලමු කොහොමද කියලා. මුලින්ම අපි ස්පීකර් එක ඔන් කරගන්නවා. අපි ෆෝන් එකේ Bluetooth on කරගෙන ස්පීකර් එක මේකට කනෙක්ට් කරගමු. ස්පීකර් එක කනෙක්ට් වුණාම අපිට ඒක පුංචි සද්දකින් දැනගන්නත් පුළුවන්. අපි සින්දුවක් ප්ලේ කරලා බලමු මේකේ සවුන්ඩ් කොහොමද කියලා. මේ ස්පීකර් එකට අපිට හොඳ ෆීඩ්බැක් තියෙනවා දකින්න පුළුවන්. Aliexpress එකෙන් රුපියල් 990කට වගේම මේක new user bonus එකට රුපියල් 2කටත් අපිට ගන්න පුළුවන්. මේක ගත්ත අය ඉන්නා නම් යටින් කමෙන්ට් කරන්න අනිත් අයට දැනගන්න. වීඩියෝ එක කරනකම් බලුවාට සුබ දවසක්.